kottu. Kottu? Oh, අපි අද යන්නේ කොත්තුවක් හදන්න. ගෙදරටලා කොසුයි බතුයි මොනවාද? මයියොක්කයි. කොසුයි බතුයි මයියොක්කයි ගාලා කට්ටියටම එපා වෙලා තියෙන හින්දා අපි අද යන්නේ කම්මැලි YouTube channel එකෙන් කොහොමද ගෙදර ඉඳන් ලේසියෙම කොත්තුවක් හදාගන්න කියන එක ගැන ඔයගලට කියලා දෙන්න. මේකදී අපි මුලින්ම පරාටේ වගේ රොටිය හදා ගන්න ඕනේ. ඒකට අපිට මුලින්ම ඕන වෙනවා පාම් පිටි, වතුර, පොල් තෙල්, ඒ වගේම ලුණු. මුලින්ම අපි වාචනයක් ගන්න ඕනේ මේ වගේ. අරගෙන පොල් තෙල් මේස හැන්දක් එකකට දාලා හොඳට වාචනේ ගා ගන්න ඕනේ. මේ දින අපි හදාගත්තු පාම් පිටි එක අපි ඒකට මුලින්ම ලුණු දාගන්නවා. තේ හැඳි දෙකක්. අද ටවිඳු තමයි මගේ සහායකයා විදිහට ඉන්නේ. ඒක ලුණු තේ හැඳි දෙකක් දාගන්නවා. දෙකක්වත් එපා, එකමාරක් වගේ දාගන්නවා. ඊට පස්සේ අපි පොල් තෙල් මේසෙන් හඳක් දාගත්තා. අපි ආයෙ මේකට තව පොල් තෙල් මේසෙන් හඳක් දාගන්නවා. ඔන්න අපේ ටවිඳු චෙෆ් තමයි අද කරලියට බහලා ඉන්නේ. ඊට පස්සේ අපි මේකට වතුර අඩු කෝප්ප දෙකමාරක් දාගන්නවා. ටවිඳුද මැදට දාන්න. කලවම් කරන්න. ඊට අපි හොඳ කලවම් කරගන්න ඕනේ. අප්පු වගේ වෙලා. වතුර වැඩි වුණාද? මන්ද මම හිතන්නේ වැඩි වුණා. ඔබෝයි. වැඩි වුණාම නම් හදන්න බෑ පුතෝ. අපි පිටි ටික රණාගත්තා. පීතුවට වතුර වැඩි වෙනවා කියලා. මේ වතුර වැඩි වුණේ නැහැ. අපිට මේ විදිහට මේක තියාගෙන මේ පිටි එක හොඳට රණා ගන්න බෑ. මොකද පරාටයකට හොඳට පිටි එක ඇනෙන්න ඕනේ. ඉතින් අපි මේසෙට මේ වගේ පොළයක් දාලා අපි මෙතන ලෑස්ති කරගත්තා. දැන් අපි හදන්නේ මේක උඩට දාලා මේක අනන්න. පිටි ටික මේ විදිහට විනාඩි 5ක් විතර කලවම් කරගන්න ඕනේ. මේ තියෙන අපි හදාගත්තු පිටි ගුලිය ප්ලස් අපි මේකට උඩින් හොඳට පොල් තෙල් තවරලා මේක පැය 2ක් විතර තියෙන්න ඕනේ. ඉතින් අපි පැය 2 යනකම් අපිට තියෙනවා තව වැඩ ටිකක් කරගන්න. අපි මෙතන සුදුරුණු සම්පූර්ණයෙන් කපලා ගන්න නැහැ. මොකද එතකොට සුදුරුණු රහ අපිට හරියට මෙතන ගන්න බැරි වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන් සුදුරුණු ගෙඩි ගෙඩි එක තමයි කරලා ගන්න. හරි අපිට ඊළඟට තියෙන මේ කොත්තු හදා ගන්න ඕන හොඳ හදාගන්න එක. මුලින්ම මේකට තෙල් මේස ඇඳි 3ක් වගේ දාගන්නවා. සුදු ලුණු ටිකක් දාගන්නවා. ඊට පස්සේ කොළය. ඔයා මේ කොළ ජාතිය දන්නව නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගන්න. හැමෝටම දැනගන්නත් එක්ක. ඊට පස්සේ අපි මේ මිරිස් දාගන්නවා. මිරිස් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට වතුර දාගන්න ඕනේ.
තියෙන විදිහට නම් මිරිස් මදි වගේ. තව මිරිස් හන්දක් දාගමු. තාම ලුණු තේ හැදි භාගයක් වගේ දාගන්න. අපි මේ විදිහට හොද්ද මෙහෙම රත් වෙන දෙමු. දැන් නම් හොද්ද නටලා තියෙන්නේ. 2 hours later. මේ දින පැය දෙකකට පස්සේ අපේ පිටි ගුලිය අපි මේකෙන් පොඩි කෑලි වලට කඩාගෙන පොඩි ගුලි හදා ගන්න ඕනේ. අපි මෙතනදී පාවිච්චි කරන්නේ මේ වගේ පෑන් එකක්. ඒකින්ද මේ ගුලිය පොඩි වෙන තරමට අපේ වැඩේ ලේසි වෙනවා. අපේ පිටි ගුලියේ පොඩියට මේ විදිහට බෝල හදා ගන්න ඕනේ. මෙහිම තියලා යටි ඇඟිල්ල දාලා කළා මෙතනින් මිරි ගන්න ඕනේ. එතකොට අපේ ගානට ගුලි ගැලවිලා එනවා. ඊට පස්සේ මේක මෙතනින් තියලා අතින් හොඳට මේක පැත්තකින් මේ විදිහට තියාගන්නවා. ඊපස් තව මේ පිටිගුලි ඉවරනකම් මේ වගේ මේ තියෙන අපි හදාගත්තු පිටිගුලි ටික අපි ඒකට මේ විදිහට පොල් තෙල් දාගන්න ඕනේ. මුලින්ම මෙතනින් තෙල් ටිකක් දාලා මේක හොඳට වටේම පතුර ගන්නවා. ඊට මේ ගුලියක් අරගෙන රොටිය හදා ගන්න ඕනේ. අපි ලිප බිමට ගත්තා උඩ රොටි හදන්න ඕන හින්දා ඊට පස්සේ පෑන් එක ලිපෙන් තියලා මේකට තෙල් ටිකක් දාලා වටේම ගා ගන්නවා. ඊට පස්සේ අපි හදපු රොටිය මේකෙන් මේ විදිහට අරගෙන පෑන් එකකින් දා ගන්න ඕනේ. පෑන්නේ තරමන රොටි තියෙනවා අපිට මේ වැඩේ ලේසි. මේක ප්‍රස් දාගන්නවා. මේක මෙහෙම දාගෙන මේක අනිත් පැත්තට දානවා. අනිත් පැත්තේ උඩ තියෙන රොටිය පැම්බෙන්න කියලා. ඔන්න දැන් අපි හදන්නේ අපේ කොත්තු හදාගන්න. අපි මේක මුලින් තෙල් මේසෙන්දි තුනක් දාගන්නවා. දාලා පෑන් එක පොඩ රත් වෙන්න තියෙනවා. මුලින්ම මේකට සුදු ලුණු රම්පේ කරපිංචා දාගන්නවා. දැන් වාටේ නෝනේ හොටෙල් එකක් ළඟ තමයි ඉස්සරහ. අවුරුදු දෙකකට හොටෙල් එකක් ඉස්සරහ. ඒ කියන්නේ ඊට පස්සේ අපේට කැරට් එක ලීක්ස් දාගන්නවා. කවදාද කැරට් එකද? ඊට පස්සේ අපි මේක ලීක්ස් දාගන්නවා. දාලා හොඳට කලවම් කරගන්න. මේක ගෙදර හදන හින්දා ඔයාලට පුළුවන් කැමති තරමක් කැරට් ලීක්ස් මේකට දාගන්න.
ඊට පස්සේ අපි මේකට බිත්තරේ දා ගන්නවා. ඊට පස්සේ අපි මේකට කැරි මිරිස් දා ගන්නවා. ඔයාලට ගැලපෙන ගානට දා ගන්න. මොකද ඉවරක් කරගන්න ටිකක් තියෙනවනේ. ඔයාලට සර අඩුවෙන් දා ගන්න පුළුවන්. මේ ගම්මිරිස් ටිකක් දා ගන්නවා. කැමති නම් ගම්මිරිස් වාච් කරන්න පුළුවන්. ලුණු සල්පයක් දා ගන්නවා. අලා නම්බර කලව් කරගන්නවා. ඉන්දර දැන් අඩු කරගන්නවානේ. ඊට පස්සේ අපි මේකට අපේ කොත්තු රොටි එක්ක කවර් කරගන්නවා. ඊට පස්සේ අපේ හොද්දේ හඳි 4ක් අපි අපේ කොත්තුවට දාගන්නවා. දාලා හොඳට කලවම් කරගන්නවා. මොකෝ කොටා වෙන්නේ? ඔයාලට පුළුවන් පෑන් එකේ නෝ ටාච් එකක් කරන් පාවිච්චි කරන්න. තව හැන්දක් කරගෙන මේක කොට්ටු වගේ සලා ගන්න. අපි මේ හැදුවේ බිත්තර කොත්තුවා. ඔයාලට කැමති නම් මේකේ චිකන් මාළු වගේ දේවල් එක්ක කවර් ගන්න පුළුවන්. මේ කොත්තුව රෙඩි දීගෙන එන්නේ. සුපිරි සුවඳක් එනවා කොත්තුවේ. ඔයාලට මේක තව රසවත් කරගන්න ඕන නම් සුප් කැටයක් නැත්නම් MSG භාවිත කරන්න පුළුවන්. ඔයාලා අතර බීර ලෑස්ති වෙන හදන කොත්තුව කන්න. ඔන්න අපේ දැන් කොත්තු හරි අපි දැන් එක පිඟානට දාගන්න මෙන්න මෙහෙම ලස්සනට. යම් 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 යම්. පේන විදියට නම් පට්ට රසයි වගේ. ඔන්න අපේ කොත්තු වැඩේ ඉවරයි. අපි දැන් මාස්ටර් චෙෆ්ට දෙන්න යන්නේ. කොහොමද අපේ කොත්තු රහ කියලා බලාගන්න. කොහොමද කොත්තු? රහයි. රහයිද?